Hi viewers, Tech Academy YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ දවස්වල ගොඩක් අය දෙනෙක් මගෙන් ඉල්ලපු වීඩියෝ එකක් තමයි ඩයලොග් සිම් තියෙන අයට කොහොමද ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් විදිහක් ගැන මගෙන් ගොඩක් අය දෙනෙක් කමෙන්ට් කරලා ඇහුවා. ඉතින් ඒ අයට මං අද ගෙනාවා කොහොමද ඔයාලා ඩයලොග් සිම් එකෙන් ෆ්‍රී ඩේටා ගන්න කියලා. ඉතින් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලාම ඔයාලා ඩයල් පෑඩ් එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන ටයිප් කරගන්න ඕනි හැෂ් 678යි හැෂ් කියලා. ඊට පස්සේ ඔයාලා ඩයලොග් සිම් එකෙන් මේක එන්ටර් කරගන්න. හරි, ඉතින් යාළුවනේ ඔයාලා මේ වගේ ඉන්ටර්ෆේස් එකකට වැටෙනවා. දැන් ඔයාලා මෙන්න මෙතන අංක 4 දීලා ඔයාලා මෙතනින් සෙන්ඩ් කරගන්න ඕනේ. හරි, ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලා මේ වගේ ඉන්ටර්ෆේස් එකකට වැටෙනවා. මේ වගේ ඊට පස්සේ ඔයාලට මේ වගේ මැසේජ් එකක් එයි. මේකෙන් කියන්නේ යාළුවනේ ඔයාලට දවස් 14කට ඔයාලට 1.5 GB data හම්බ වෙනවා ඔයාලට දවස් 14කට. ඉතින් මේක ඔයාලට ඇක්ටිව් වෙන්නේ ඔයාලා සිම් එක අලුත් සිම් එකක් නම් ඔයාලට මේක වැඩ කරනවා. ඉතින් ඔයාලා මෙතන ඕකේ කියලා දෙන්න. හරි, ඉතින් යාළුවනේ ඊට පස්සේ මං කියා දෙන අනිත් ක්‍රමේ තමයි, ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් අනිත් ක්‍රමේ තමයි ඔයාලා මෙතන හැෂ් 678යි හැෂ් කියලා ටයිප් කරලා මෙතන ඔයාලා ඩයලොග් සිම් එකෙන් එන්ටර් කරගන්න. හරි, ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන 92 කියලා ඔයාලා ටයිප් කරලා මෙතනින් සෙන්ඩ් කරගන්න. හරි, ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් අංක 7 ටයිප් කරලා ඔයාලා මෙතන සෙන්ඩ් බටන් එක ටච් කරන්න. හරි, ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලා මේ වගේ ඉන්ටර්ෆේස් එකට වැටෙනවා. දැන් ඔයාලා මෙන්න මෙතන අංක 1 දීලා ඔයාලා සෙන්ඩ් කරගන්න. හරි, ඉතින් යාළුවනේ දැන් ඔයාලා මෙන්න මෙතන අංක 1 ටයිප් කරලා මෙතනින් ඔයාලා සෙන්ඩ් බටන් එක ටච් කරගන්න. හරි, ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් ආයිත් අංක 1 කියලා ටයිප් කරලා ඔයාලා මෙතන සෙන්ඩ් කරගන්න. හරි, ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලා මේ වගේ ඉන්ටර්ෆේස් එකට වැටෙනවා. දැන් ඔයාලා මෙන්න මෙතන ඕකේ කියන තැන ටච් එකක් දෙන්න. හරි, ඉතින් යාළුවනේ දැන් ඒ වැඩෙන් වෙන්නේ අපිට ඔයාලා හිතන්නකෝ ඔයාලට එනවා කෝල්. ඔයාලා ඒ කෝල් ආන්සර් කරාම ඔයාලා විනාඩි 20ක් කතා කර ඔයාලට MB 20ක් හම්බ වෙනවා. ඉතින් ඒ විදිහට තමයි ඔයාලට ඒ ක්‍රමයෙන් ෆ්‍රී ඩේටා ගන්න පුළුවන්. ඔයාලා පැය භාගයක් කතා කර ඔයාලට MB 30ක ෆ්‍රී ඩේටා හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයාලට විනාඩියෙන් විනාඩියේ MB එක ගානේ ඔයාලට වැඩි වෙනවා කතා කරද්දී. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? මේ වගේ ෆ්‍රී ඩේටා ගන්න වීඩියෝස් මං හැමදාම ගේනවා. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා එතන තියෙන එහා පැත්තේ බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න යාළුවනේ. එහෙනම් අදට යනවා. සුබ දවසක්.